ආරාගම නගර සමීපයේම බොහොම පුංචි ඉඩකඩක ඒ ඉඩකඩ මනාව කළමනාකරණය කරගෙනමින් අපේ ගෞරවනීය මහා සංඝරත්නය මේ පුදබිම මේ ස්ථානයට පැමිණෙන හැමදෙනාගේම සිත් සතන් බුද්ධාලම්බන ප්‍රීතියෙන් ඔකඳ වෙන විදිහට අපි හැමදෙනාටම බොහොම දැහැමි සිතුවිලි එන විදිහට මේ පින්බිම බොහොම අලංකෘතව නිර්මාණය කරලා තිබෙනවා. එවන් වූ පසුබිමක වටපිටාවකින් ඉඳගෙන තථාගත බුදුපියාණන් වහන්සේ දේශනා කළ ධර්මය ශ්‍රවණය කරමින් අද දවස පුරා විවිධ වූ පින්කම් රසක් ඔබ වෙත තිළිණ කරනවා මේ මහා පින්බිමේ සිට. අපි දැන් සූදානම් වෙන්නේ සියත අමාවැස්ස තුලින් සදහම් මණ්ඩපයට ගොඩ වෙන්න. අද දවසේ ඉතාමත් විශේෂ මාතෘකාවක් තේමා කරගනිමින් ඔබත් එක්ක ඉතා වටින සාකච්ඡාවකට මුල පුරන්නයි මේ අපේ බලාපොරොත්තුව. අද දවසේ අපි කතා කරන මාතෘකාව කිසි කෙනෙකුට දුරස් වෙන මාතෘකාවක් නෙවෙයි. මෙය ඔබේ ජීවිතයට බොහොම හොඳින් ගැළපෙන මාතෘකාවක්. ඔබේ ජීවිතයේ දැන් ඉන්න තැනින් හොඳ පැත්තට තව ටිකක් සාර්ථක පැත්තකට ගෙන යන්නට ඉතාමත් වටින කතාබහක් බවට පත්වෙයි. ඒ විතරක් නෙවෙයි, තවත් කෙනෙකුට තමන්ගේ ජීවිතයේ සුවිශේෂී හැරවුමක් බවට පත්වෙන කතාබහක් අද දවසේ අසන්න ලැබෙයි. එවැනි වූ විශේෂම මාතෘකාවක් එක්ක අද දවසේ මේ සදහම් මණ්ඩපය තුළින් ඔබට වටින කරුණු දේශනා කරන්නට අපි මුලින්ම ආරාධනා ලබා දුන්නා මනෝවිද්‍යා උපදේශක පූජ්‍ය කොටියාගල සීවලී අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේට. වහන්සේ බොහොම ගෞරවයෙන් අපේ හැමදෙනා අපේ සදහම් මණ්ඩපය වෙනුවෙන් මේ මොහොතේ පිළිගන්නවා. ඒ සමගම අපි තමත් ගෞරවපූර්වකව නමස්කාර පූර්වකව ආරාධනා ලබා දුන්නා වල්පොළ විද්‍යා නිවාස මහ පිරිවෙනේ විහාරවාසී සම්වෙනිසුරු ශාස්ත්‍රවේදී අවසරයි දහනක මුල්ලේ පඤ්ඤාසිකර අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේට වහන්සේ බොහොම ගෞරවයෙන් අපේ හැමදෙනා අපේ සාකච්ඡා මණ්ඩපය වෙනුවෙන් පිළිගන්නේ. ඒ සමගම ඉතාමත් ගෞරවයෙන් යුතුව ආරාධනා ලබා දුන්නා දවසේ මේ වටිනා වූ මාතෘකාව පිළිබඳව කතා බහ කරමින් සාකච්ඡා කරමින් වැදගත් වටිනා කරුණු බොහොමයක් ඔබත් එක්ක බෙදා හදා ගන්නට පෙරදනීය විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කථික ආචාර්ය සයනික මනෝවිද්‍යාඥ ආචාර්ය කාන්ති හෙට්ටිගොඩ මැතිනිය බොහොම ගෞරවයෙන් ඔබතුමියත් පිළිගන්නවා අපේ වැඩසටහන වෙනුවෙන්. අද දවසේ මාතෘකාව මොකක්ද කියන කාරණාව මම තවමත් ඔබට පැහැදිලිව කිව්වේ නැහැ. ඒක නිසා දැන් ඔබේ ජීවිතයට අර්ථයක් එකතු කරන අද දවසේ සදහම් මණ්ඩපයේ තේමාව සුරක්ෂිත පවුල් ලේඛකයක් සඳහා මව්පිය දූ දරු වැඩිහිටි සම්බන්ධතාවය. මම මුලින්ම කිව්වේ ඒකයි. මේ මාතෘකාවත් එක්ක මේ තේමාවත් එක්ක අපි කිසි කෙනෙකුට දුරස් වෙන්නට ඉඩ කඩක් නැහැ. මේ කතා කරන්නේ අපි ගැන, මේ කතා කරන්නේ ඔබ ගැන. එහෙමනම් අපේ හැමතුන්ගේම මම ඔබ වහන්සේට බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා අද දවසේ මේ තේමාව තව ටිකක් පැහැදිලි කරගෙන සාකච්ඡා මණ්ඩපයට ආරම්භයක් ලබා ගන්නට අවසරයි හැමතුරුනේ. තෙරුවන් සරණයි. රාගම දඹුව ශ්‍රී ලංකාරාම විහාරාධිපති අති ගෞරවනීය අවසරයි පට්ටිවිල මහින්ද නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ වගේම අපේ දහනක මුල්ලේ පඤ්ඤාසේකර පඬිතුමාඳුරන් වහන්සේ ප්‍රධාන ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි මේ අවස්ථාවට සහභාගි වෙලා සිටින පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාරිණි මනෝවිද්‍යාඥ කාන්ති හෙට්ටිගොඩ මැතිණියනි, තරංග මහත්තයෝ, ආදරණීය පින්වතුනි, සාමාන්‍යයෙන් කෙනෙකුට මේ මාතෘකාව ගැන හිතෙනකොට හිතෙන්න පුළුවන් ඉතාම සරල මාතෘකාවක් කියලා. සුරක්ෂිත පවුල් ඒකකයක් සඳහා දෙමව්පිය දූදරු වැඩිහිටි සම්බන්ධතාවය. දැන් මේ වගේ මාතෘකාවක් බුදුදහම ඉදිරියෙන් තබාගෙන බුදුදහමට අනුකූලව निराकरणे කරගන්න තෝරගන්න යොමු වෙන්න අවශ්‍ය කරන පෙළඹවීම අපි ජීවත් වෙන මේ සමාජයේ ඕන හැටියට තියෙනවා කියන එකයි මගේ හැඟීම. අපි නිරන්තරයෙන්ම ඒ සම්බන්ධයෙන් අත් දකින්න අත් විඳින කාරණාවන් එක.
මම මීට පැයකට දෙකකට කලින් උදෑසන 7 සිට 8 දක්වා ඒත් මාධ්‍යක සාකච්ඡාවකට සම්බන්ධ වෙලා වැඩම කරේ. එහිදී උනේ අතීත පෞල් ජීවිතයේ සහ වර්තමාන පෞල් ජීවිතයේ අතර තියෙන මේ පරස්පරතාවයන් හැලහැප්පීම් වලට හේතුව මොකක්ද කියන කාරණාව. බොහෝ සාකච්ඡා මණ්ඩපවල තෝරගන්න, ලියාගන්න, ගලපගන්න උත්සාහ කරන මාතෘකාවක් මේ මාතෘකාව. ඒ තරමටම කාලීන අවශ්‍යතාවයක් තියෙන මාතෘකාවක් හැටියටයි මේක මම අත්විඳින සමාජයේ, මම දකින සමාජයේ හැටියට අත්‍යවශ්‍යම සාකච්ඡා කළ යුතු මාතෘකාවක් හැටියටයි මම හඳුනාගන්නේ. ඊළඟට ආදරණීය ශ්‍රාවක පින්වතුනි, පුච්චලයා යම්බඳුද සමාජයේ එබඳුයි. පුච්චලයාගේ ස්වභාවය කෙබඳුද, ආකල්ප කෙබඳුද, ආකල්ප ධනාත්මක නම් සමාජයේ ධනාත්මකයි, ආකල්ප ඍණාත්මක නම් දූෂිතයි නම් සමාජයේ දූෂිතයි. මහ සමාජයේ දිහා බැලුවහම අපිට නොයෙක් ගැටලු තියෙන, චෝදනා තියෙන එක එක පාර්ශවවලට. ස්වාමින්වහන්සේලාට වර්තමානයේ භික්ෂුවගේ චරිතය ඔබ විවේචනයට ලක් කරනවා, පාලකයන්ගේ චරිතය විවේචනයට ලක් කරනවා, ගුරුවරුන්ගේ චරිතය භූමිකාව විවේචනයට ලක් කරනවා, වෙළෙන්දගේ කම්කරු වගේ මේ හැම සමාජ ඒකකයක් තුළම අපිට විවේචන සුලබයි, ඇගයීම් අඩුයි. එතකොට ඒකට හේතුව ආකල්පමය වශයෙන් පුජ්‍යලයා ඉන්න මට්ටම. එනිසා පුජ්‍යලයා යම්බඳුද සමාජයේ ස්වභාවය එබඳුයි. එනිසා මේ පවුල් ඒකකය සුරක්ෂිත කරගන්න. අපි පවුල කියන එක සාමාන්‍යයෙන් ගත්තහම නීත්‍යානුකූලව අවහ විවාහ කටයුතු කරගෙන දරුවන් හදාගෙන ජීවත් වෙන සමාජයේ විධිමත්ව සංවර්ධනයේ වෙනුවෙන් සාමූහිකව ගමන් කරන ඒකකය පවුල කියලා අපි හඳුනා ගන්නවා. ඒකෙදි ඥාතීන්, දෙමව්පියෝ, වැඩිහිටියෝ, ඒ කියන්නේ ආච්චි සීයා, මේ ආදී පිරිස ඉන්නවා. එතකොට මේ පිරිසත් එක්ක සාමූහිකව මේ යන ගමන තුළ අපි අනාරක්ෂිත වෙන්නේ කුමක් නිසාද කියන කාරණාව හඳුනා ගත්තොත් සුරක්ෂිත වෙන්න පුළුවන් මාවත අපිට එලිපෙහෙලි කරගන්න හැකියාව තියෙනවා. දැන් මම දකින කාරණාවක් තියෙනවා, අපේ අතීත සමාජයේට ඉබිකම් කරලා බැලුවහම තරංග මහත්තයා, ආදරණීය ශ්‍රාවක පින්වතුනි, මං හිතන්නේ මේ ගෘහස්ත ප්‍රචණ්ඩත්වය කියන එක වර්තමානයට වඩා අතීතයේ ගොඩක් තිබුණා. ඒකට හේතුව තමයි මේ අධ්‍යාපනික වශයෙන් පහළ මට්ටමක සිටීම නිසා. දැන් උදාහරණයක් හැටියට ස්වාමියා බිරිඳට පහර දෙන එක වර්තමානයට වඩා අතීත සමාජයේ තුල තිබුණා කියලා අපිට හිතන්න පුළුවන්. ඒ වුණාට දික්කසාද වුණේ නැහැ. දික්කසාද වුණේ නැහැ. ඒක දවසක් දෙකක් ඉඳලා රෙදි ටිකක් අකුලගෙන මහගෙදෙට්ට ගිහිල්ලා දවසක් අමාරක් ඉඳලා ආපහු හිත හැදිලා ගෙදර ඇවිල්ලා හරිම ආදරණීය විදිහට මේ පවුල් ජීවිතේ පවත්වාගෙන යනවා. අද ඊට වඩා හාත්පසින්ම වෙනස්. මම සාමාන්‍යයෙන් කියන්නේ කොල්ලෝ කසාද බඳිනකොට හොඳට හිතලා කසාද බඳින්න ඕන. අද ස්වාමියා බිරිඳට පහරක් ගැහුවොත් බිරිඳ පහරවල් 10ක් ගහන්න තරමට මම මොකටද ඒකගෙන් ගුටි කන්නේ? මට මේ මෑත කාලේ අප්‍රේල් මාසයේ එක සිදුවීමක් සඳහා මැදිහත් වෙන්න ලැබුණා. ඔබ කිව්වොත් පුදුම හිතේවි, ස්වාමියාට කොස්ස කැඩෙනකන් තරුණ බිරිඳ ගහලා. ස්වාමියාට කොස්ස කැඩෙනකන් තරුණ බිරිඳ ගහලා. අද තියෙන ආකල්පවල හැටියට මම ඕකගෙන් ගුටි කාගෙන ඉන්නේ නැහැ. මම මොකටද ගුටි කන්නේ? මං අම්මා තාත්තගෙන්වත්
ජීවිතේටවත් පහරක් කාලා නැති එක්කෙනෙක් මට බෑ ගුටි කාගෙන ඉන්න කියලා අර ප්‍රශ්නයකදී ඉවසීම නැතිකම සමහර වෙලාවට දරා ගැනීමට නොහැකියාව මේ වගේ ගැටලු ගොඩක් තියෙන අපේ සාකච්ඡාව ඉදිරියට පවත්වාගෙන යනකොට අපිට මේවා එකින් එක වෙන වෙනම සාකච්ඡා කරන්න හැකියාව තියෙනවා. විශේෂයෙන්ම මම නොයෙක් මාධ්‍යවලට සම්බන්ධ වෙන හාමුදුරු කෙනෙක්, මම මාධ්‍ය හරහා නිරන්තරයෙන්ම සමාජයට කියන වචනයක් තියෙනවා, මට ඒක ඔප්පු කරන්න හැකියාවක් තියෙනවා. ඒ නිසාමයි මම මේ කියන්නේ. වර්තමාන සමාජයේ මම දකින විදිහට අති බහුතරයක් දරුවන්ගේ සියල්ලෝම නෙමෙයි, අති බහුතරයක් දරුවන්ගේ ළඟින්ම ඉන්න හතුරෝ දෙන්න, නොදැනුවත් හෝ දැනුවත්ව ළඟින්ම ඉන්න හතුරෝ දෙන්න බවට පත් වෙලා තියෙනවා අම්මයි තාත්තයි දෙන්න. කවුරු හරි ඇයි ඔබ වහන්සේ එහෙම කියන්නේ කියලා කියනවා නම් මට ඒකට හේතු සාධක 100ක් ඉදිරිපත් කරන්න පුළුවන්. ආදරයේ නාමයෙන් දරුවගේ ආත්මය පෞරුෂය විනාශ කරන සෑහෙන දේවල් දෙමව්පියන්ගෙන් සිද්ධ වෙනවා. සංස්කෘත සාහිත්‍ය හරි ලස්සන උපමාවක් කියලා තියෙනවා. දැන් මැටි බඳුනක යම්කිසි සලකුණක් රූප සටහනක් තියෙනවා නම් ඒක පොළවේ ගහලා කුඩු කරත් ඒක මැකෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මැටි බඳුන අමුවෙන් තියෙන කාලේ ඒකට කාවද්දපු දේවල් ඒකේ මැකෙන්නේ නැහැ කැඩුන බිඳුනට. ඒ වගේ තමයි ආදරණීය ශ්‍රාවක පින්වතුනි, පුංචි දරුවන්ගේ මේ අවුරුදු 1 ඉඳන් ශිෂ්‍යත්වය දක්වා තියෙන කාල පරිච්ඡේදයේ තුල අම්මා තාත්තා ඒ පෞරුෂයට ලබා දෙන චරිතයට හුරු පුරුදු කරන දේවල් මත සමස්ත ජීවිතයම තුල පෞරුෂයේ ගොඩනගන්න යම්කිසි හේතුවක් සාධකයක් බවට පත් වෙනවා. එතකොට ඒ නිසි පෞරුෂයක් නැතුව පෞල් ජීවිතයට අවතීර්ණ වෙනකොට එතන ඉඳන් හැලහැප්පීම් ගොඩක් අපිට සමාජය තුල දකින්න පුළුවන්කම තියෙනවා. අපි බලමු මේ සාකච්ඡාව බොහොම ලස්සන වේවි, ඔබට ප්‍රයෝජනවත් වේවි. ඉදිරියට මේ එකින් එක කාරණා ලියාගෙන අපේ පෞල් ජීවිත සුරක්ෂිත කරගන්න අපි යම් ආලෝකයක් මාවතක් පාදාගමු. බොහොම පිං අපේ හඳුන්නේ පූජ්‍ය කොටියාගල සීවලි අපේ ස්වාමීන් වහන්සේ, විවිධ මාධ්‍ය හරහා අපිට මුණ ගැහෙන ගෞරවනීය ස්වාමීන් වහන්සේ නමක්. ඒ විතරක් නෙමෙයි, උන්වහන්සේ මනෝවිද්‍යා උපදේශක ස්වාමීන් වහන්සේ නමක්. ඒක නිසා අපිට බොහොම ප්‍රායෝගික කරුණු කාරණා බොහොමයක් එක්ක පෞල් ජීවිතය නිවැරදිව ගෙනියන්නට පුංචි දරුවාගේ පටන් වැඩිහිටි හැමදිනාටම ඉතාම වටින කාරණා අපේ ගෞරවනීය මහා සංඝරත්නයෙන් අද දවසේදී අපිට පැහැදිලි කරගන්න පුළුවන්කම තිබෙනවා. විශේෂයෙන්ම අපේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කතික ආචාර්ය ආචාර්ය කාන්ති හෙටිකොට මහත්මියගුණත් අපි හුඟක් දේවල් අද දවසේ ඔබත් එක්ක බෙදා හදාගන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. ඒ සියල්ල ඉඩකට තියාගෙන අපි තමත් ගෞරවයෙන් নমස්කාර පූර්වක ආරාධනා කරන සුදනම් වෙන්නේ අපේ අවසරයි දහනක මුල්ලේ පඤ්ඤාසේකර අපි හඳුන්නේ. මේ කියන කාරණාවන් වර්තමාණයට ගැලපෙන කරුණු කාරණා බොහොමයක් තුන්කල් දකින අප තථාගත බුදුපියන් වහන්සේ තදා මැනවින් දේශනා කරලා තිබෙනවා. ඒක නිසා අපිට සූත්‍ර ගණනාවකින් ඒවා පිළිබඳව කතා බහ කරන්න පුළුවන්. විශේෂයෙන්ම සිඟාලෝවාද සූත්‍රය, ව්‍යග්ගපජ්ජ සූත්‍රය වේවා, මෙත්තානිසංසය, පරාභව සූත්‍රය, මංගල සූත්‍රය, මේ ආදී සූත්‍ර ගණනාවක් තුළ බුදුරජාන් වහන්සේත් මේ කාරණා පැහැදිලි කරලා තියෙනවා. අපේ හඳුරෝ වැඩසටහන ආරම්භදී කිව්වාගේ මේ මාතෘකාව තේමාව බොහොම සරලයි කියලා පෙන්නුනට මේ මහලුකු ගැඹුරකුත් තියෙනවා. ඔබ වහන්සේට ආරාධනා කරනවා අපේ සාකච්ඡාවට යම් ආරම්භයක් ලබා ගන්න අවසරයි හැමදෙරේ. රාගම දඹුව ශ්‍රී ලංකා විද්‍යාලයේ ශ්‍රී ලංකා රාම විහාරයේ විහාරාධිපති අපේ ගරු කටයුතු පට්‍යවල මහින්ද නායක මාහිම්පාණන් වහන්සේගෙන් අවසරයි. ඒ වගේ මේ දහම් මණ්ඩපයට වැඩමවලන්නට යෙදුන පේ මනෝවිද්‍යා උපදේශක පේ කොටියාගල සීවිලි නායක මාහිම්පාණන් වහන්සේගෙන් අවසර. ඒ වගේ මේ සාකච්ඡාව සඳහා සහසම්බන්ධ වෙන පේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ කතිකාචාර්ය අපේ කාන්ති හෙට්ටිආරච්චි මෙතිනිය, ඒ වගේම අපේ තරංග මහත්මා,
එවාගේම සත්පුරුෂ පින්වතුනි අද දවසේ ඉතාම වටිනා කියන මාතෘකාවක් තමයි අද සාකච්ඡාවට බඳුන් කරන්නේ. ඒ අතර අපේ ලෞතුරා බුදුහාමුදුරුවෝ මේ පවුල් ජීවිතයේ පිළිබඳව පවුල ගොඩනගා ගන්න ආකාරයේ පිළිබඳව සූත්‍ර ගණනාවක කරුණු පැහැදිලි කරලා තිබෙනවා. ඒ අතර අපිට ඉතාම ප්‍රායෝගික සූත්‍රයක් තමයි මහා මංගල සූත්‍රය කියන්නේ. මේක සුත්ත නිපාතයේ තියෙන සූත්‍රයක්. මේකේ පස්වෙනි ගාථාව මාතාපිත උපට්ඨාන මව්පියන්ට උපස්ථාන කිරීම සත්පුරුෂ දූදරුවන්ගේ යුතුකමක්. ඒ බව බුදුහාමුදුරුවෝ මනාව පැහැදිලි කරලා දුන්නා. මේ ජීවිතයේ තුල අපි හැම කෙනාගෙම ඉටු යුතු යුතුකම් වගකීම් පිළිබඳව බුදුහාමුදුරුවෝ සිංගාලෝවාද සූත්‍රයේදී කරුණු පැහැදිලි කරනවා 61ක් යුතුකම් සහ වගකීම් කියන්නේ. එතකොට අපි හැම කෙනාගේම ජීවිතේ ඉතාම වටිනා කියන අවස්ථාවක් තමයි මෙන්න මේ අවස්ථාව. ජීවිතයට එකතු කරගන්න උදාාරු කරුණා රාශියක් මේකේ සාකච්ඡාවට බඳුන් කරන. අපි සූත්‍ර එකින් එක ඉදිරියේදී අපි කරුණු පැහැදිලි කරන අතර මේ අවස්ථාව බලාපොරොත්තු වන්නේ ඔබේ ජීවිතයට යම් කරුණු කීපයක් මුලින් පැහැදිලි කරන්න. අපේ ජීවිතය අපිට වටිනාකම හඳුනාගෙන නෑ මිනිස්සු. මේ පිරිස ජීවිතයේ තිබෙන වටිනාකම, මනුස්ස ජීවිතයක තිබෙන වටිනාකම හඳුනා ගන්න ඕනේ. ඒ තුලින් තමයි පවුල් ඒකකයේ ගොඩ නගන්න පුළුවන්කම ලැබෙන්නේ. අම්මා තාත්තා ඒ වගේම දරුවන් එකට ජීවත් වෙනකොට අපි දකින ලොකු ගැටලුවක් තමයි මේ ජීවිතේ එකිනෙක අතර අද තියෙන එදා තිබුණු සම්බන්ධය අද නැති වෙලා ගිහින් තියෙනවා. අම්මලා තාත්තලා රස්සාවට ගිහිල්ලා එනකොට තමන්ගේ දරුවෝගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව හොයලා බලන්න අවස්ථාව නැති වෙලා තිබෙනවා. ඒ වගේම මේ තියෙන ආර්ථික රටාවත් එක්ක පවුල් ඒකකය තුල අර තිබුණු සම්බදතාවයේ අද ඈත් වෙලා තියෙනවා. දරුවන් පිළිබඳව අම්මට තාත්තට හොයන්න බැරි කාරණා බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම දරුවෝ අම්මලා තාත්තලාගේ ඇස් වහලා විවිධ දේවල් වලට නැඹුරුතාවයක් දක්වලා තිබෙනවා. ඒක අද සමාජයේ අපිට ගොඩාක් දකින්න ලැබෙනවා. නේද? විහාරස්ථානයකට ඇවිල්ලා අම්මලා තාත්තලා අඬපු අවස්ථා අපිට දැකලා තියෙනවා. අපි අත්විඳලා තියෙනවා. ඒ අම්මලා තාත්තලා කියන්නේ අනේ හාමුදුරුවනේ මගේ දරුවා මෙන්න මේ වැරදි වැඩවලට යොමු වෙලා මේ සමාජයේ තිබෙන විෂමතාවයට මගේ දරුවා නැඹුරු වෙලා නේද? ඒ නිසා මේකෙන් ගලවා ගන්න නම් පින්වතුනි අපි හැම කෙනාම ආගම දහමට ලං වෙන්න ඕනි. අද සමාජයේ දකින දේ තමයි අපි ගොඩක් ආගමින් ඈත් වෙලා, පන්සලෙන් ඈත් වෙලා නේද? ඉරිදට දහම් පාසලට ළමයා අද එන්නේ නැහැ. අද ටියුෂන් කලාවට මේ ළමයි ටික යොමු කරලා අර අම්මගේ තිබෙන වටිනාකම, තාත්තගේ තිබෙන වටිනාකම, ආච්චි කියන්නේ කවුද, වැඩිහිටියා කියන්නේ කවුද, මේවා පිළිබඳව දරුවා තුළ අර ආකල්පමය හැඟීම අද ඈත් වෙලා තියෙනවා. එනිසා අපි ඉදිරියේදී ඒ පිළිබඳව සූත්‍ර දේශනාවන් අනුසාරයෙන් අපි කරුණු පැහැදිලි කරගම්මු. ඉදිරියට මේ සාකච්ඡාව තුළ අපි ඒ සූත්‍ර අනුසාරයෙන් අපි කතා කරලා බලමු. බොහොම පිං අපේ හඳුන්නේ උභහසදී තමත් හොඳ ආරම්භයක් අපිට ලබා දෙනවා. අපි සාකච්ඡාවේ ඉදිරියට යන්නට කලින් අපේ නිෂ්පාදක කණ්ඩායම අපිට සිපපත් කරන තකේටි විරාමයක් සඳහා අපි සම්මන්ත්‍රණය ලබා දෙන ඕන ප්‍රධාන පළඟ මැදිරියට ඉන්න අනතුරුව අපේ මේ කතා බහ තුළ, මේ සාකච්ඡාව තුළ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය ආචාර්ය කාන්ති හෙට්ටිකොට මහත්මියගේ අදහසුත් අපි විමසන්න බලාපොරොත්තු වෙනවා. මේ
තේමාව ඔස්සේ මාතෘකාව ඔස්සේ නිවැරදිව පෞල් පසුබිම හදාගෙන අපි කොහොමද ජීවිතයේ ඉදිරියට යා යුත්තේ කියන කාරණාවන් පැහැදිලි කරගන්න. එමනම් ඒ සියල්ල සමගද දවසේදී සියත අමාවැස්සත් එක්ක මේ සදහම් මණ්ඩපයට ගොඩ වෙලා ඉන්නට ඔබට ආරාධනා ලබා දෙමින් පුංචිම පුංචි වෙලාවකට අපි සම්මන්ත්‍රණය ලබා දෙනවා ප්‍රධාන පාලක මැදිරියට. සිත සදහම් මණ්ඩපය සමගිනුයි මේ මොහොතේ සහසම්බන්ධලා ඉන්නේ. කෙටි විරාමකින් පසුව යලිත් අපි සම්මන්තාවේ ලබාගෙන අපේ සාකච්ඡාවට එනකොට පවුලක සුරක්ෂිතතාවය සඳහා ඒ පවුල තුළ තියෙන්නට ඕන සහසම්බන්ධතාවයන් මාපිය දූ දරු වැඩිහිටි සම්බන්ධතාවය පිළිබඳවයි අද දවසේ අපි සාකච්ඡා කරන්නේ. අපි කැමැති අපේ ආචාර්ය කාන්ති හෙට්ටිකොට මහත්මයට අවස්ථාව ලබා දෙන්න වැඩසටහනට ඔබතුමෙකෙත් යම් ප්‍රවිෂ්ටයකුත් එක්ක විශේෂයෙන්ම අපි එදා තිබුණු න්‍යෂ්ටික විස්තුත පවුල අද දවස වෙනකොට න්‍යෂ්ටික පවුලක් බවට පුංචි පවුලක් බවට පත් වෙලා ඒකට පහුගිය වසර ගානකට එහා පුංචි පවුල රත්තරන් වගේ වචන එහෙමත් දාගෙන නේද වෙනස් කරගත්ත බොහොම වෙනස් වෙච්ච පවුල් පසුබිමක් තමයි වර්තමානයේ තියෙන්නේ. ඉතින් ඒක නිසා ඇති වෙලා තියෙන ප්‍රශ්නකාරී තත්ත්වෙනුත් බොහොමයි කියලා අපට හොඳටම පැහැදිලි වෙනවා. ඒක නිසා මේ පවුල කියන කාරණාවත් එක්ක කොහොමද ඔබතුමිය අපිට යම් ආරම්භයක් ලබා දෙන්නේ ඔබතුමිගේ පාර්ශවයෙන්? මහා සංඝරත්නයේ අවසරයි. ආදරණීය දෙමව්පියනි, දරුවනි, මම මගේ ප්‍රවිෂ්ටිය මෙහෙම ගන්නම්. පවුලක් කියන එක මොකක්ද කියන එක අපි සමාජ මනෝවිද්‍යාත්මකව විග්‍රහ කරෝතින් මේක අපි කියන ව්‍යුහයක්. පවුල කියන්නේ ව්‍යුහයක්. මේ ව්‍යුහය ඇතුලේ ඉන්න සමාජිකයෝ පිරිස, දෙමව්පියෝ, සමාජ දෙමව්පියන්ගේ දෙමව්පියෝ සහ දරුවන්. අපි විස්තෘත පවුලක් අපේ කලින් සමාජයේ තිබුණේ ආච්චි, සීයා, අවිවාහක නැන්දලා, මාමලා, ඒ වගේම විවාහක ස්වාමියා, භාර්යාව සහ ඔවුන්ගේ දරුවන් කියන මේ විස්තෘත පවුල දැන් මේ වෙද්දි පොඩක් සංකෝචනය වෙලා න්‍යෂ්ටික පවුලකට දෙමව්පියන් සහ දරුවන් කියන තත්ත්වයට ඇවිල්ලා ඉන්නවා. මේ මොකක් වුණත් පවුල කියන එක ව්‍යුහයක්. ව්‍යුහයක ස්වභාවය තමයි, අපි පුංචි උදාහරණයක් ගත්තොත් අපි හිතමු සෙල්ලම් බඩුවක් තියෙනවා, එකකට එකක් සම්බන්ධයි. කෑලි ටික එකකට එකක් නූලකින් හරි පටියකින් හරි රබර් බෑන්ඩ් එකකින් හරි සම්බන්ධයි කියලා හිතමුකෝ. එතකොට එක කෑල්ලක් හොල්ලනකොට අනිත් කෑලි අනිවාර්යයෙන්ම හෙල්ලෙනවා. එක කෑල්ලක් අපි තැනකින් තැනකට මාරු කරද්දී අනිත් කෑලිත් අනිවාර්යයෙන්ම ඒගොල්ලොන්ගේ තැන මාරු වෙනවා. ඔක තමයි ව්‍යුහයක ස්වභාවය. එතකොට මේක පවුලකට ගත්තොත් එහෙම පවුලක ස්වභාවය තමයි අපි කියනවා අන්තර් යැපීමක් තියෙන, ඒ වගේම අන්තර් ක්‍රියාකාරීත්වයක් තියෙන සමාජිකයෝ කීපයක්. එකිනෙකා මත යැපෙනවා, ඒ වගේම එකිනෙකාගේ චර්යාව අනිත් කෙනාගේ චර්යාවට ඍජුව සහ වක්‍රව බලපාන. එතකොට එක්කෙනෙක්ගේ චර්යාව ඍජුව සහ වක්‍රව පවුලේ ඉන්න අනිත් සමාජිකයින්ට බලපානවා. මම පුංචි උදාහරණයක් ගන්න. අපි හිතමු පවුලක ඉන්නවා දෙමව්පියෝ දෙන්නයි, විවාහ වෙන වයසේ දියණියකුයි තව පුතෙකුයි, ওই මේ හතර දෙනා පවුලක්. මේ දියණිය විවාහ වෙලා පවුලෙන් එළියට යනවා. ඊට කලින් මේ ගෙදර අයගේ එකිනෙකා බෙදාගත්තු වැඩ කොටසක් අපි කියන හැම පවුලකම තියෙනවා. පවුල් භූමිකා, අම්මා තාත්තා දුව පුතාට ආවේනික වෙච්ච භූමිකා. මේ භූමිකා කියලා කියන්නේ අම්මා තාත්තා දුව පුතා කියන එක නෙමෙයි, ඒගොල්ලෝ අම්මා තාත්තා දුව පුතා කියන එක ඇතුලේ මොනවද කරන්නේ කියන එක. සමහර පවුල්වල තාත්තා රස්සාවට යනවා, හම්බ කරලා ගෙදරට ගේනවා, අම්මා ඒක අර පිරිමැස්මෙන් පාවිච්චි කරලා දරුවන්ට උගන්නලා දරුවෝ බලා කියා ගන්නවා ගෙදර දොර වැඩ. සමහර තැන්වල අම්මයි තාත්තයි දෙන්නම රස්සාවට යනවා, දරුවෝ තමන්ගේ අධ්‍යාපන වැඩ බලා ගන්න, සමහර සේවකයෙක් වගේ කෙනෙක් ඉඳලා එයත් මේකට උදව් කරනවා, එහෙම වෙනවා. සමහර තැන්වල අම්මා රස්සාවට යනවා, තාත්තා තමන්ගේ ව්‍යාපාරයක් හෝ ගෙදර ඉඳගෙන මොනවා හරි දෙයක් කරනවා. එතකොට ඒ භූමිකාව වෙනස්. සමහර ගෙවල්වල අම්මා උයනවා, සමහර ගෙවල්වල තාත්තා උයනවා, සමහර ගෙවල්වල දරුවෝ උයනවා. කුණු ටික එළියට දාන්න වෙනම කෙනෙක් ඉන්නවා, බල්බ් එකක් ගැලුණා පිච්චුණාම මාරු කරන්න තව කෙනෙක් ඉන්නවා. මේ වගේ අපි භූමිකා බෙදාගෙන තියෙනවා. මේ හැමෝගෙම භූමිකා ටික ඕන පවුලක් ලස්සනට සුරක්ෂිතව යන්න. මේ එක්කෙනෙකුගේ භූමිකාව අපි කිව්වා දියණිය විවාහ වෙලා ගෙදරින් එළියට යනවා.
ඇත්තට මේ දියණියට බාර දීපු භූමිකාව එකපාරටම නැති වෙනවා. දැන් ගෙදර ඉන්න ඉතුරු තුන් දෙනාට මේ වැඩ රාජකාරි ටික බෙදා ගන්න වෙනවා. එතකොට හරි ෂොක් එකක් එනවා. මුල්ම කාලේ හරි අමාරුයි. කවුද මේක කරන්නේ? අපි කතා කරන්නේත් නැහැනේ මේක යන්න කලින් ඔයා මේක කරන්න කියලා. ඊට පස්සේ ෂොක් එකක්, පොඩි හෙල්ලීමක් වෙනවා. ආපහු ටික කාලයක් යනකොට ඒගොල්ලෝ ආපහු සංසුන්තාවයටපත් වෙනවා. සමහරට ඒව හින්දා ගැටලු ඇති වෙලා සමහර දෙමව්පියෝ ඉන්න තමන්ගේ විවාහ වෙලා ගිහපු දුව පුතා ආපහු ගෙදරට ගෙන්න ගන්න වැඩ කරන අයත් ඉන්නවා. සමහරට දික්කසාද වෙන තරමට දෙමව්පියෝ දරුවන්ව වක්‍රව පොළඹවන, මොකද අර පවුලේ තිබිච්ච රටාව කඩා ගන්න තියෙන අකමැත්ත නිසා. ඒකයි මේක ව්‍යුහයක් කියන්නේ. එතකොට අපි මේ පවුල කියන එක විග්‍රහ කරද්දී හැම තිස්සෙම මතක තියාගන්න ඕනේ, අපි එකිනෙකාට කැමති වුණත් නැති වුණත්, සමහරට අපේ තරුණ දරුවෝ දෙමාපියන්ට කැමති නැහැ, නමුත් ඒ තියෙන අන්තර්ක්‍රියාකාරීත්වය, අන්තර් යැපීම කියන එක අපිට අමතක කරන්න බෑ. ඒක ඉතාම ඍජු. අපි වගේ ආසියාතික රටවල්වල පවුලේ බලපෑම ඉතාමත්ම වැඩි. දැන් මම මේ පළමු වටේදී කතා කරන්න මෙන්න මේ ව්‍යුහයේ ඇතුළේ ප්‍රධානම භූමිකාව, මෙන්න මේ ව්‍යුහයේ ඇති වෙන ගැටලු වලට ප්‍රධාන වශයෙන් බලපාන දෙයක් තමයි මේ දෙමව්පිය, එහෙම නැත්නම් මේ අවාහ විවාහ වෙච්ච ස්වාමියා භාර්යාව තමයි කේන්ද්‍රය. මේ දෙන්නාගේ බැඳීම තමයි දරුවන් කොයි විදියටද හැදෙන්නේ කියන එකට බලපාන්නේ, වැඩිහිටියන් දරුවන් වැඩිහිටියන්ට කොහොමද සලකන්නේ කියන එකටත් බලපාන්නේ. ඒ හින්දා අපි සරලවම තේරුම් ගන්න ඕන දෙයක් තමයි අන්‍යෝන්‍ය ගරුත්වය නැති තැනක, අන්‍යෝන්‍ය ගරුත්වය නැති තැනක පවුලක් කියන එක සුරක්ෂිත නැහැ. දෙමව්පියෝ දෙන්නා අතර එකිනෙකාට තියෙන බැඳීම, ගෞරවය සහ ආදරය, මේක අත්‍යවශ්‍ය වෙනවා. ඒ දෙන්නේ විවිධ වෙනස්කම් තියෙන්න පුළුවන්. නමුත් අපි විවාහයකට ප්‍රවිෂ්ඨ වෙන්නේ රටේ ලෝකෙ මිනිසුන්ට උවමනා හින්දවත්, අනිත් අය කියන හින්දවත්, නිසි වයසට ආපු හින්දවත් නෙමෙයි. අපි ජීවිත කාලයක් ඉස්සරහට ගෙන යන බොහොම වගකීම් සහගත තීන්දුවකට තමයි අපි එන්නේ. මෙන්න මේ තීන්දුව අරගෙන විවාහ වෙන යුවලකට වගකීමක් තියෙනවා. තමන්ගේ විවාහ සංස්ථාව ඇතුළේ එකිනෙකාගෙන් ඉෂ්ට විය යුතු යුතුකම් ටික ඉෂ්ට කරලා, එකිනෙකා කෙරෙහි හොඳ අවබෝධයකින් ඒගොල්ලොන්ගේ ගැටලු සහගත තැන්වලදී උදව් කරලා, එක්කෙනෙක් කලබලකාරී ඒ වගේම මුඟක් කාර්ය බහුල වෙනවා නම් අනිත් කෙනා gedara වැඩ ගැන බලලා, ඒ වගේම වැඩියෙන් මහන්සි වෙන කෙනාට gedaraදී පොඩි විවේකයක් දීලා, මේ වගේ වැඩ ටික හුවමාරු කරගෙන මෙන්න මේ ආදර්ශය දරුවන්ට පෙන්වන්න ඕනේ. මේ ගරුත්වය. ඒ වගේම තමයි එකිනෙකාට ලබා දෙන නිදහසගේ ඇතුලේ. දැන් අපේ සමාජයේ තියෙන ප්‍රශ්නයක් තමයි අපේ පවුල් හරියට එකට තදින් බැඳිලා ඉන්නවා. අපි හිතනවා මේක හරි ෂෝක් කියලා. ඇත්තටම මනෝවිද්‍යාත්මකව ගත්තොත් මේ හයියෙන් අල්ලා ගැනීම නම් එච්චර හොඳ නැහැ. මොකද ඒක නිදහසේ දරුවන්ගේ පෞරුෂ වර්ධනයට, දෙමව්පියන්ට තමන් ගැන නිදහසේ තීන්දුව తీරන ගන්න, ඒගොල්ලොන් කැමති දෙයක් කරන්න මේක ලොකු බාධාවක්. එක්කෙනෙක් අයින් වෙච්ච ගමන් අර ඔක්කොමල කඩාගෙන වැටෙනවා. ඉතින් මේ බොහොම අවිනිශ්චිත, හෙට වෙන්නේ මොකද්ද කියලා දන්නේ නැති, බොහොම එහෙම අපි ආගමනුකූලව බැලුවොත් හැම මොහොතෙම වෙනස් වෙන මේ ජීවිතේ බැඳීම් ස්ථිරයි කියලා හිතාගෙන ඉඳගෙන අපි මේ බැඳීම් ඇතුලේ හයියෙන් අල්ලගෙන ඒ බැඳීම් වෙනස් වෙනකොට ගොඩාක් ප්‍රශ්න හදා ගන්නවා. ඉතින් ඒක නිසා අපි පවුලක් තේරුම් ගනිද්දී ගන්න ඕනේ අන්තර් යැපීමක් තියෙනවා, ඒ වගේම අන්තර් ක්‍රියාකාරීත්වයක් තියෙනවා, බැඳීමක් තියෙනවා. හැබැයි මේ බැඳීම් දවසින් දවස දරුවෝ පුංචි කාලේ ඉඳන් දරුවෝ ලොකු වෙනවා, ඒවත් එක්ක බැඩෙන්න ඕන, වෙනස් වෙන්න ඕන. නමුත් අපි දකින දේ තමයි, මම මනෝද විද්‍යාඥයෙක් විදිහට දකිනවා, අපි හිතනවා මේ බැඳීම හැමදාම එකම විදියට තියෙයි කියලා. නෑ, ඒක කාලයත් එක්ක පරිණාමය වෙනවා. ඒකට අපි ලෑස්ති වෙන්න ඕනේ. කාලයත් එක්ක හැමදේම වෙනස් වෙනවා. වෙනස් නොවන එකම දෙය වෙනස් වීම පමණයි. එහෙනම් ඒ සඳහා හැඩගැසීමයි අපි කළ යුත්තේ. ඒ හැඩගැසීම කරන්නට අපිට මානසිකවත් යම් සූදානමක් අවශ්‍ය වෙනවා. මේ සියලු කාරණාවන් බොහොම විද්‍යාත්මක කරුණු කාරණාවන් සාක්ෂි සාධකත් එක්ක, ඒ වගේම තථාගත බුදුපියන් වහන්සේ තුන් කාලයම දකිමින් දේශනා කළපු ධර්මයත් ආශ්‍රය කරගෙනයි අද දවසේ මේ සදහම් මණ්ඩපය තුළ අපි සාකච්ඡා කරන්නේ. ඒක නිසා වෙනත් හමුදුනේ අපි කැමති ඔබ වහන්සේට යලිත් වතාවක් ආරාධනා කරන්න. මේ කියන සුරක්ෂිත පවුල් ලේඛකයක් සඳහා දැන් අපේ සාකච්ඡාවේදී මතුවන එදා තිබුණු විස්තර පවුල අද වෙනස් වෙලා තියෙනවා කියන කාරණාව, කාලයත් එක්ක හුඟක් දේවල් වෙනස් වෙනකොට, තාක්ෂණය අපේ ජීවිතවලට ලං වෙනකොට, මේ සිදුවෙන හැම වෙනසක් එක්කම, හැමතැනම වෙනස් වීම සිදුවෙනකොට, මේ පවුලේ සිදුවලා තියෙන වෙනස
නිවැරදි තැනට රැගෙන යමින් අපි කොහොමද එහෙමනම් වර්තමානයට ගැලපෙන්න ජීවත් වෙන්න ඕන අපේ හඳුන්නේ? ඔව් බොහොම හොඳයි. දැන් මෙතෙක් ඉදිරිපත් වෙච්ච කරුණුවලදී විශේෂයෙන්ම අපේ කාන්ති හෙට්ටිගොඩ මැතිණිය ඉදිරිපත් කළා මේ පවුල තුල එකිනෙකාට පැවරිච්ච වගකීම් සමුදායක් තියෙනවා. ඒවා විවාහ වෙලා ගියත් ඒවා හිට සැති වෙනකොට නැවත ගෙදෙට්ට කැඳ ගන්න උත්සාහ කරනවා. මේ වගේ කාරණාවන් ටිකක් ඇය ඉතාම අපූර්ව විදිහට ඉදිරිපත් කරන්නට යෙදුණ අපේ ගෞරවනීය පණ්ඩිතහාමුදුරන් වහන්සේත්, ඒ වගේම ධර්මානුකූලව පහදලා දෙන්න යෙදුණා. දැන් මම අත්දකින සමාජයේ තුල දැන් අතීතයට සාපේක්ෂකව වර්තමානය අර න්‍යෂ්ටික පවුලක් වුණාට සමාජීය සත්වයේ කැටියට ජීවිතේ පවත්වාගෙන යනකොට මුහුණ දෙන්න තියෙන පරිසරය අභියෝග ඊට වැඩිය ටිකක් සංකීර්ණයි. ඒ නිසා ඊට වැඩිය ධනාත්මක පෞරුෂයක් මේ පවුල තුල විශේෂයෙන්ම හැදෙන දරුවට ලැබෙන්න ඕන. නමුත් අවාසනාවක් කියන්නේ මේ එහෙම ස්වභාවයක් පවුල තුල නැහැ කියන එක තමයි මගේ හැඟීම. ඒකට හේතුව තමයි මේක මේ විහාරස්ථානයේ සී සමාදන් වෙලා ඉන්න අපේ පින්වතුන් සම්බන්ධ වෙලා සිටින ඔබට දැනේවි. තරංග මහත්තයා අද අපේ ගෙදරකට ගිහිල්ලා සාමාන්‍ය පෙළ උසස් පෙළ වයසේ ඉන්න දුවකට කතා කරොත් එහෙම මේ දුවගේ ආකල්පේ තමයි ඒ බං කසාද බැඳලා මිනිහෙක් එක්ක ගියාම වහලියක් වගේ දාසියක් වගේ වැඩ කරන්න වෙනවා. අම්මා තාත්තා ළඟ ඉන්නකන් විතරයි කාලා බීලා ජොලිය ඉන්න පුළුවන්. ඒ නිසා මන්නම් අපේ ගෙදර ලූණු ගෙඩියක්වත් සුද්ධ කරන්නේ නැහැ. මන්නම් කොස්සක්වත් අතින් අල්ලන්නේ නැහැ. එතකොට ගෘහණියක් හැටියට අර ජීවිතයේ තුල ඒ කටයුතු වැඩ කටයුතු වලට හුරු පුරුදු වීම කියන එක බොහොම අවම වශයෙන් වර්තමාන සමාජය තුල සිද්ධ වෙන්නේ. දැන් මම ගුරුවරයෙක් හැටියට වැඩ කරනවා මේ ලබන 27 වෙනිදා. දැන් සතියක නිවාඩුවක් ලැබිලා තියෙනවානේ. ලබන 27 වෙනිදා වාර විභාගයේ පටන් ගන්නවා බස්නාහිර පළාතේ පාසල්වල. මම හිතන්නේ සමස්ත ලංකාවේ මෙහෙම වෙන්න ඇති. බස්නාහිර පළාතේ අනිවාර්යයෙන්ම ලබන 27 වෙනිදා වාර විභාගයේ පටන් ගන්නවා. සමහර වෙලාවට අද සියත රූපවාහිනී අමාවැස්ස වැඩසටහන ගමේ පන්සලේ පැවැත්වෙනවා. ඒ පැත්තට යන්න ඕන කියලා හිතට ආවත් කොහෙදී තින් ලබන සතියේ ළමයාගේ වාර විභාගේ පටන් ගන්නවානේ. ඒ නිසා ළමයාට පාඩම් කරන්න තියෙනවානේ. ගමේ මලගේ දෙට්ට යන්නේ නැහැ, මගුල්ගේ දෙට්ට යන්නේ නැහැ, කිසිම දෙයකට යන්නේ නැතුව එක කාරණාවක් තුල කොටු වෙලා එකක් මැත්තේ ජීවිතේ ගොඩනගාගෙන යන සමබර පෞරුෂයක් ගොඩනගන්නේ නැහැ. මේ දැන් විශ්වවිද්‍යාල ප්‍රවේශ විභාගයේ නෙමෙයි, සාමාන්‍ය පෙළ විභාගයේ නෙමෙයි, වාර විභාගයටත් ඒ වගේ වටිනාකමක් දීලා gedara කිසිම දෙයක්. මම උඹේ රෙදි ටික හොදලා දෙන්නම්, කාපු බීපු පිගාන හොදලා දෙන්නම්. මට අත්දැකීම් තියෙනවා. දැන් මැච් එක යනවා, චිත්‍රපටියක් යනවා, කෑම ටික තේ ටික හදලා නෝණ ගෙනත් දුන්නහම ඒක බීලා පුටුව යට මේසේ යට තියෙනවා. ඊළඟට තේ හදනකොට අරකේ කරපොත්තු මැරිලා, එහෙම නැත්නම් හූනු ලැගලා කූඹි වහලා ඇඹලිය වහලා මහත්තයාගේ ජීවිතයේ හරිම අපිලිවලයි. ඊළඟට රෙදි ටික ගලවපු තැන්වල දාලා තුවාය ටවල් එක ඇඟ හොදලා දොර උළුස්සේ දාලා, එහෙම නැත්නම් පුටු සැටියේ දාලා අර පිළිවලට හුරු වෙච්ච කෙනෙකුයි අපිළිවලට හුරු වෙච්ච කෙනෙකුයි දෙන්න අතර සාමූහිකව ජීවිතේ පවත්වාගෙන යන්න ගියාම පුදුමාකාර විදිහේ හැලහැප්පීම් ඇති වෙනවා. එනිසා මම ඒකයි කිව්වේ, මෙන්න මේ පරිසරය, මේ කියන ස්වභාවය අපේ පවුල් ලේඛකය තුල දෙමව්පියන්ගෙන් වැඩිහිටියන්ගෙන් ඊළඟ පරපුරට දායාද නොවීම නිසා ලොකු සමාජ අර්බුදයක් මතුවලා තියෙනවා. සිඟාලෝවාද සූත්‍රයේ දෙමව්පියන්ගේ වගකීම යුතුකම හැටියට පෙන්වලා තියෙනවා. නිසි කලවයස ආවහම
දායාද පවරලා දෙන එක දෙමව්පියන්ගේ වගකීමක් කියලා. මේ හිතන් ඉන්නේ හරක බාන වතු පිටි ගෙවල් දොරවල් ওই ටික දෙන එක නෙමෙයි. දායාද කිව්වහම අපිට දින සංස්කෘතික දායාද. සමාජීය වශයෙන් අපේ සිරිත් විරිත් මේ දේවල්. තරංග මහත්තයා ආදරණීය පින්වතුනි මම මේක මතක් කරලා මගේ අදහස් දැක්වීම අවසන් කරනවා. හරි අපූරු ගීතයක් තියෙනවා. බිම වැටුණු කිරිදතට හඬන මගේ ලපටි සිත අඹගහේ ලේනෙකුට දුන්නා අහිමි වී ගිය දිනක සිනාසිය හැකි හිතක් මට ගෙනත් දුන්නා මැටි ගෙදර අපේ කිරිඅම්මා. අපේ කිරිඅම්මා අපි හැම කෙනෙකුගේම කිරිදත් වැටුණාම අපි පුරුදු වෙලා හිටියේ මොකද්ද? ලේනෙ ලේනෝ මේ දත අරගෙන අලුත් දතක් දියෝ. අහිමි වෙච්ච දේ සදාතනික නෑ. ඊට වැඩිය නැවුම් දෙයක් වටින දෙයක් නැවත ලැබෙනවා. එතකොට මේ වෙනස් වෙන අපේ කාන්ති මෙතිනිය මතක් කරපු ආකාරයට ස්ථිරසාර නැති නිරන්තරයෙන්ම වෙනස් වෙන සමාජ පරිසරයේ තුල අපිට ඒ වෙනස් වීම දරා ගන්න පුළුවන් විදිහේ ධනාත්මක හිතක් අපි තුල ගොඩනගා ගත්තේ නැත්නම් මේ හැම සමාජ තලයකම අපි මානසිකව අතරමං වෙලා අර්බුදවලට මුහුණ දෙනවා. ඒ නිසා මෙන්න මෙතන සකස් වී වුණොත් තමයි සුරක්ෂිතතාවය අපිට ඇති කරගන්න පුළුවන් වෙන්නේ. බොහොම පිං අපේ හඳුන්නේ අහිම්වීම් දරා ගන්නට, වෙනස් වීම් දරා ගන්නට, පුංචි හිත්වලට කතා කරන්නට. අද හුඟක් පුංචි හිත් ළඟ ආදරණීය කිරිඅම්මා කිරිඅත්තා නැහැ. අම්මා තාත්තා එක්ක එක ගෙදරක සමහර විට එක දරුවයි, නැත්තම් දරුවෝ දෙන්නයි. වෙනද වගේ දුව පැන සෙල්ලම් කරන්න යාළු මිත්‍රාදීන් හරි අඩුයි. පොතපතට විතරක් හුඟක් දරුවන් කොටු කරලා විභාග පස්සේ දුවන මානසිකත්වයක් හදලා මේ වගේ වටපිටාවකයි අපි අද දවසේ පෞල් පසුබිම තුල තියෙන සහසම්බන්ධතාවය පිළිබඳව සාකච්ඡා කරන්නේ, කතා කරන්නේ. අපිට අවසර දෙන්න තවත් කෙටි විරාමයකට. ඉතා ඉක්මනින් අලිත් මුණ ගැහෙනවා මේ හරවත් වැදගත් වූ සාකච්ඡාවත් එක්ක. ආයිත්ව තවක් ඉක්මනින්ම රාගම දඹුව ශ්‍රී ලංකා රාමයට එන්න බලාගෙන සම්බන්ධතාවය ප්‍රධාන පාලක මැදිරියට. විරාමයට අපි ගමන් කළේ දහවල් සම්බුද්ධ පූජාවෙන් අනතුරුව මේ සියලු පින්කම් සමස්ත රටට ලෝකයට ගෙන යන්නට බැතිබර දායකත්වය අද දවසේදී ලබා දෙනවා ආර්.එස්. පුදුගලික සමාගමේ ප්‍රධාන විදාහක නිලධාරී සහ යුරෝලංකා පුදුගලික සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂ මෛත්‍රී ලක්ෂිත සිල්වා මැතිතුමා ඇතුළු පිරිස. ඒ බව අපි බොහොම බැතිසිතින් යුතුව මේ මොහොතේ සිහිපත් කරනවා. අපි යලිත් අතාවක් සදහම් මණ්ඩපයට ගොඩුණු වෙලාවේදී අපේ හැමෝටම අපිට මේ දුරකථන මාර්ගයෙන් උත් යම් යම් ගැටලු ප්‍රශ්න ඉදිරිපත් කළා තියෙනවා. ඒ අනුව අපිට WhatsApp මාර්ගයෙන් ඇවිල්ලා තියෙන එක පණිවිඩයකට අපි අවධානය යොමු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ පණිවිඩය මෙන්න මේ විදිහටයි සඳහන් වෙලා තියෙන්නේ. මම පාසල් ශිෂ්‍යාවක්. අපි අම්මලා තාත්තලාට ආදරෙයි. ඒත් ඒ අය අපිට දෙන සමහර ඉලක්ක නිසා අපිට පීඩනය වැඩි. වරන් ඇතුලේ සඳහන් කරලා තියෙනවා හඳුනේ A9ක් A3ක් අපි කොහොමද මේ පීඩනය අඩු කරගන්නේ කියන ප්‍රශ්නය තමයි ඒ දරුවා අහන්නේ. අපේ පණ්ඩිත සමුදුරන්ට අපි බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා මේ පිළිබඳ යම් පැහැදිලි පිළිතුරක් ලබා දෙන්න. අද දවසේ මෙතනත් දරුවන් බොහෝ පිරිසක් ඉන්නවා. අපිව සිතාරහා නරඹන දරුවන් ඉන්නවා, දෙමව්පියන් ඉන්නවා. මේ හැමෝටම වටී ඒ පිළිතුර මේ වෙලාවේ. ඔව් තරංග මහත්මයා, අද අපේ පවුල තුල තියෙන ලොකුම ගැටලුව තමයි ඔය දරුවා ඉදිරිපත් කරලා තියෙන්නේ. එද දරුවෙක් පාසලට යන්න පටන් ගත්ත මොහොතේ ඉඳලම, චූටි කාලේ ඉඳලම ලොකු ඉලක්කයක් අපේ අම්මලා දෙනවා. ශිෂ්‍යත්ව විභාගය අනිවාර්යෙන් අපේ දරුවා පාස් වෙන්නම ඕනි නේද? පොඩිචි අර මනසට දෙනවා ලොකු බරක්. ඒ වගේම පාසල නිම වෙලා නිවසට ආපු වෙලාවේ ඉඳලා කොහට දාය ළමයා යොමු කරන්නේ? පන්ති නේද? ළමයාට හිතන්න යමක් කාලයක් තියෙනවද? නැහැ නේද? ළමයාට හිතලා කෞසල්‍යයක් ඉදිරිපත් කරන්න අවස්ථාවක් නැහැ. හැබැයි අතීතයේ තිබුණා. අතීතයේ දැන් අපි පොඩි කාලේ ඇලේ දොලේ පැනලා
නටලා නේද වෙලේ පැනලා නේද අඹ ගහකට ගල් ගහලා අඹ ගෙඩියක් කාලා එහෙමයි තිබුණා නේද. දැන් අද වර්තමානයේ දකින්න තියෙනවා නේද අද මේ අගෝස්තු මාසෙ කිව්වට අද සරුංගල් යවන ළමයි දැකලා තියෙනවද? අද සරුංගල් හදන්න ළමයි දන්නේ නැහැ නේද? ඒකත් වාණිජීකරණය වෙලා. වෙසක් කූඩුවක් නිර්මාණය කරන්න අද දරුවාගේ මනසේ තියෙනවද? නැහැ. ඇයි? අපි ඔක්කොම දාලා තියෙන මොනවද? ලොකු බලාපොරොත්තු මේ පුංචි මනසට දීලා තියෙනවා නේද? අධ්‍යාපනයේ විතරමයි අද දරුවට දෙන්න උත්සාහ කරන්නේ. බාහිර ක්‍රියාකාරකම් මොකුත් නැහැ නේද? අපි ඔක්කොම දෙන්නේ අධ්‍යාපනයෙන් ඉදිරියට යන්න අර මතක් කළා වගේ ඒ නමයක් ගන්න. ඒක ඇයි? පවුලේ අනික් සහෝදරයාගේ දරුවා ඒ නමයයි. අපේ දරුවටයි ගන්න බැරි වුණේ නේද? අල්ලපු ගෙදර ළමයා විභාගේ පහස්. ඇයි අපේ කාට මෙච්චර නිදහස තිබලා ඇයි මේක කරගන්න බැරි වුණේ? ඔය වගේ ලොකු පීඩන අපේ අම්මලා තාත්තලා දෙනවා නේද? එතකොට අර ළමයාට මොකද වෙන්නේ? අර හිතීමේ තිබුණු නිදහස ඔක්කොම අයින් වෙනවා. ඇයි? ලොකු බර නේද? අපි දන්නවා අපේ මේ විහාරස්ථානේ අපේ පිරිවෙනේ ගුරුවරයෙක්ගේ පුතෙක් උසස් පෙළ විභාගේ ලොකු ඉලක්කයක් දීලා ළමයාගේ මනස විරුල් වුණා. කාමරේටවත් යන්නේ නැහැ. අර පොත් ටික දැක්කාම ළමයා මානසිකව පීඩනයකට ලක් වෙලා. එතකොට මොකද වෙන්නේ? අර ළමයා මානසික පීඩනයකට ලක් වෙලා. ඇයි? උසස් පෙළ විභාගයට කිට්ටු කරලා. නේද? වෛද්‍ය ප්‍රතිකාර ගන්න තරමට ළමයාට පීඩනයක් දීලා තිබුණා. එතකොට මොකද වුනේ? ඒ ළමයාට විභාගය ලියා ගන්න බැරි වුණා. දැන් ළමයා මොකද වෙලා තියෙන්නේ? අම්මට තාත්තට මුහුණ දෙන්න බෑ. ඥාතීන්ට යාළුවන්ට මුහුණ දෙන්න බෑ. ඒ ලොකු පීඩනයක් නේද? ඒ නිසා මේ පිළිබඳව අපේ හෙට්ටිආරච්චි මැතිණිය පැහැදිලි කරයි මනෝවිද්‍යාත්මකව මේකට බලපාන කාරණා. ඕනෑම දෙයක් ඕනෑමට වඩා ඕනෑම නැහැ. ඒක නිසා ඔබතුමියට මේකට මනෝවිද්‍යාත්මක පිළිතුරක් ලබා දෙන්න පුළුවන්කම තියෙයි. ඔව්. මම හිතන්නේ ඊටාත්ම කාලෝචිතම ප්‍රශ්නයක් මේක. දැන් මම මනෝවිද්‍යාඥයෙක් විදිහට වැඩ කරද්දී මම වැඩ කරන මගේ මංගාවට එන සේවය පතා එනාගෙන් බහුතරයක් දරුවන්ට තියෙන ගැටලුවක් මේක. දෙමව්පියෝ විසින් ගුරුවරුන් විසින් ඊටාම ලොකු ඉලක්ක ලබා දෙනවා. මේගොල්ලන්ට අමතක වෙනවා හැම දරුවෙක්ම එක වගේ නෑ. හැම දරුවෙකුගේම බුද්ධි මට්ටම එක වගේ නෑ. ඒක හරි විවිධයි. මම කියන්නේ එක දරුවෙක් ගොඩාක් ඥානාන්විත අනිත් ළමයා මෝඩයි කියන එක නෙමෙයි. එක එක්කෙනාට ලැබිලා තියෙන ස්වභාවයෙන් ලැබී තිබෙන දක්ෂකම් වෙනස්. හැබැයි දෙමව්පියෝ හිතනවා හැම දරුවෙක්ම ඒ නමයක් ගන්න ඕන. මොකටද? උත්තරයක් නෑ. අර හාමුදුරුව අපේ ස්වාමින් වහන්සේ කිව්වා වගේ සංසන්දනය කරන්න අල්ලපු ගෙදර කෙනා ගත්තා, මගේ ස්ටාෆ් එකේ අය ගත්තා, එයාගේ දරුවා ගත්තා, මගේ මසිනාගේ දරුවා ගත්තා, ඔයානෝ ගත්තොත් හොඳ නෑ. ඇත්තටම මේ ඒ නමේ කියන එක පුදුමාකාර පිස්සුවක් වෙලා තියෙන්නේ. දරුවා මේකට දුවලා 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 කොහොම හරි ඒ නමේ ගත්තා කියමුකෝ. ඊට පස්සේ ආයි ඒ හැල්මෙම උසස් පෙළ පටන් ගන්න ඕන. අපේ රටේ තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි ඒ නමයක් ගත්තොත් ඒ හයෙන් හතෙන් උඩ ගත්තොත් බයෝ සයන්ස් හරි මැත්ස් හරි කරන්න කියලා මේ ළමයා කිසිම කැමැත්ත අහන්නෙත් නෑ, දානවා. ඊට පස්සේ ඒ ළමයා ඒකට දුවනවා. ඉතින් පස්සේ මේ ළමයට හති වැටුනහම නවතිනවා. ඇත්තටම මානසික රෝගීන් බවට පත් වෙනවා. විශේෂයෙන්ම මේ වගේ ලොකු ඉලක්කයක් හදලා දුන්නහම ළමයට පයින් ගන්න බෑ කියලා දැනෙද්දී ඇතිවෙනවා කාංසාවක්, බය. අපි සරල වචනෙන් කිව්වොත් අතිශයින්ම බයක්. මම මේක පාස් නොවුනොත් මගේ දෙමව්පියෝ මට ආදරේ නැති වෙයි, මගේ පිළිගැනීම නැති වෙයි, මගේ ගුරුවරු මට කැමති නැති වෙයි, මං හැමෝගෙම බලාපොරොත්තු කඩ කරපු කෙනෙක් වෙයි කියලා අතිශයින්ම පීඩණයට පත් වෙලා ඊට පස්සේ ඒ නමයක් කෙසේ වෙතත් ඒ තුනක් කෙසේ වෙතත් සාමාන්‍ය ජීවිතයේ ඉස්සරහට මොනවා හරි කරගෙන යන්න තිබිච්ච දරුවා මානසික රෝගියෙක් බවට පරිවර්තනය වෙනවා. ඊට පස්සේ දෙමව්පියෝ දරුවට ඒ වෙනුවෙනුත් ආපහු බණිනවා. ඊට පස්සේ
වෛද්‍යවරු ගාවට මනෝ උපදේශක ගාවරු ගාවට එකක් පස්සේ එකක් පස්සේ එකක් සතියක් ගිහලා අතහරි ගියේ නැහැ කියලා තව ડોක්ටර් කෙනෙක් ගාවට යනවා. මේ ළමයට ඕන ඒක නෙමෙයි. මේ ළමයට තමන්ව අවබෝධ කරගන්න මම කවුද කියලා තේරුම් අරගෙන මගේ ඉලක්කයක් හදාගන්න නිදහසක් හම්බ වෙන්නේ නැහැ. මම හිතන්නේ අද කාලේ පවුලක් ඇතුලේ සුරක්ෂාව නැති වෙන්න ප්‍රබලම හේතුවක් දරුවන් සහ දෙමව්පියන් සීසීකඩ විසිරෙන්න, අපේ ගෞරවනීය හාමුදුරුවෝ කිව්වාගේ දරුවන්ගේ හතුරු දෙමව්පියෝ බවට පත් වෙන්න ප්‍රධානම කාරණේ වෙලා තියෙන්නේ මෙන්න මේ අසීමාන්තික අධ්‍යාපන පීඩනය සහ ඉලක්ක ලබා දීම කියලා තමයි කියන්නේ. බොහොම ස්තුතියි ඔබතුමියට. දැන් ඒ දරුවෝ ගැන දරුවන්ට තියෙන ප්‍රශ්න අතරින් එක ප්‍රශ්නයක් අපිට දුරකථන මාර්ගයෙන් WhatsApp මාර්ගයෙන් ආපු එක ප්‍රශ්නයකට අපි උත්තරයක් ලබා දුන්නේ. ඒ වගේ ප්‍රශ්න ගණනාවක් එනවා. අපි ඉදිරියේදී මේ සාකච්ඡාව තුළ ඉඩකඩ තියෙන විදිහට මේ ප්‍රශ්න වලට උත්තර ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. අද දවසේ අපි කතා බහ කරන්නේ සුරක්ෂිත පවුලක් සඳහා අපි මොනවද කරන්නට ඕන? වැඩිහිටියන්ට, දෙමව්පියන්ට, දරුවන්ට, මේ හැමෝටම. ඒ කියන්නේ ඔබට මට මේ සමාජයේ ඉන්න අපි හැමදෙනාටම වැදගත් කාරණාවක් අපි සාකච්ඡා කරන්න. මේ සාකච්ඡාවේ ඊළඟ විරාමයටයි යන්න වෙලාව වෙලා තියෙන ඉතින් ඉක්මනින් විරාමයට ගිහිල්ලා අපි එනවා සාකච්ඡාව තුළට. ලැබුණු සීමිත කාලය තුළ අපිට සාකච්ඡා කරනවා නම් මේ සමාජයේ තියෙන ප්‍රශ්න කතා කරන්න දවස් ගාණක් කතා කරන්න පුළුවන් කාරණා මාතෘකාවක් එකයි දවසේ අපි මේ ගණඳුනු කරන්නේ. කොහොම නමුත් මේ අපි ප්‍රශ්නයක් අහනවට වඩා මට හිතෙනවා මේ වෙලාවේ අපිට යොමු කරලා තිබෙන තව ප්‍රශ්නයකට යොමු ගියොත් වටේ කියලා. මොකද අපේ ප්‍රේක්ෂකයන් අපිට හරිම වටිනවා. ඒ අයගේ ප්‍රශ්න වලට උත්තර ලබා දෙන එකත් වටිනවා. මේ ප්‍රශ්න එක්කෙනෙක් ඇහුවට සමස්ත සමාජයටම බලපාන ප්‍රශ්න කියලායි අපිට හිතෙන්නේ. මෙතනත් අද දවසේ ඉන්නවා වැඩිහිටි අම්මලා තාත්තලා බොහෝ පිරිසක්. මම හිතන්නේ මේ ප්‍රශ්නය යොමු කරන්නේ එවැනි කෙනෙක්. ප්‍රශ්නේ අහන්නේ මෙහෙමයි අපේ හාමුදුරනේ. අපි කොච්චර බණ භාවනා කළත් තරහ යන එක පාලනය කරගන්න අමාරුයි. මෙතන ඉන්න කට්ටියටත් මේ ප්‍රශ්නේ ඇති මම හිතන්නේ. ඒ නිසා ගැටුම් වැඩි. කොහොමද මේ ගැටලුව විසඳගන්නේ කියලා තමයි අපේ හාමුදුරනේ අහන්නේ. තරංග මහත්තයා, ආදරණීය ශ්‍රාවක පිඟුතුනි, මම නිතර සමාජයට කියන කාරණාවක් තියෙනවා. සාමාන්‍යයෙන් අවුරුදු 45 ඉක්මවපු කාන්තා පිරිමි පුජලියෝ 10 දෙනෙක් එකතු කරොත් කොලෙස්ටරෝල්, ඊළඟට දියවැඩියාව මේ කියන රෝගවලින් පෙළෙන 10 දෙනෙක් එකතු කරොත් අනිවාර්යයෙන්ම 7 දෙනෙක් 8 දෙනෙක් ඉන්නවාම තමයි අවුරුදු 45 ඉක්මවපු අය අතර. ඒ තරම් කොලෙස්ටරෝල් আদি මේ මේදය සහ මේ දියවැඩියාව කියන රෝග තව ගණනාවක් තියෙන මේ සමාජයේ සුලභ රෝග. වයස් තරාතිරමක් නැතුව වර්තමාන සමාජයේ පුජ්‍යලයෝ 10 දෙනෙක් එකතු කරොත් අනිවාර්යයෙන්ම 6කට ෂණික කෝපය තියෙනවා. මට දැන් මතක් වෙන්නේ මේ වෙලාව බැලුවහම බොහොම ලස්සන ටෙලිනාට්‍යයක ප්‍රේක්ෂකයා උච්චතම අවස්ථාවට ගෙනලා නිමි කියලා දැම්ම වගේ වෙන වැඩක් මේ වෙන්න යන්නේ. ඒ කියන්නේ අවශ්‍යම තැනට එනකොට මේක දැන් කාලෙ ගෙවිලා ඉවරයි. නමුත් දැන් මේ ස්වභාවයේ ඇති වෙන්න කාන්ති මැතිණියනි, මගේ උපදේශන අත්දැකීම් තුළ මම ලබලා තියෙන කාරණාවන් කීපයක් මම පෙන්නන ඉතාම කෙටි කාල සීමාවක් තියෙන නිසා. අපේ රටේ ගැබිණියක් දරුවෙක් ප්‍රසූත කරන්න සූදානම් වෙනකොට අපි කියමුකෝ තව මාස දෙකකින් ළමයා ප්‍රසූත කරනවා කියලා. එතකොට තමයි බේබි ඇඳුම් සූදානම් කරන්නේ, ළමයි නාවන බේසන් ගේන්නේ, ඌවා මේවා අම්පන් එකතු කරගන්නේ. එතකොටයි නෑ කිසියම් අම්මා කෙනෙක් කාන්තාවක් දරුවෙක් පිළිසිඳ ගත්තා කියලා ගැප් ගත්තා කියලා දැනගත්ත දවසේ ඉඳන් ඒ දරුවා වෙනුවෙන් පවුල සකස් වෙන්න ඕනේ. අම්මා ගර්භණී සමය තුළ විඳින අසහනකාරී පීඩාකාරී මානසික තත්ත්වයේ මත මගේ අත්දැකීමෙන් මම කියනවා අපි කියන හයිපර් ඇක්ටිව් අධික්‍රියාකාරී දරුවෝ බිහි වෙනවා. වර්තමානයේ මං පුංචි උදාහරණයක් කියන්නම්. අරන් හදාගන්න දරුවෝ කියලා ඉන්නේ. අරන් හදාගන්න දරුවෝ
හදන පවුල් 10කින් අහලා බලන්න අනේ අපි හිටපු විදියට සංසාරේ කර්මයට අපිට ලැබිච්ච විදියට අපි ලැබිච්ච දේ බාරගෙන හිටියානම් හොඳයි මේ මොකද්ද වෙච්ච වින්නැහිය එහෙම අනන්තවත් මට මේ විස්තර කරන්න වෙලාව නෙමේ අධික කෝපයට එකක් ඒක හේතුව ඊළඟ කාරණාව තමයි වර්තමානයේ මේක මම සාමාන්‍යයෙන් කිව්වට කමක් නැහැ මේ වැරදි විදිහට ග්‍රහණය කරගන්න එපා මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වුණාට කමක් නැහැ. ඒ කියන්නේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙන්න කියන එක නෙමෙයි. දුරිම දුරු කරන්න ඕන දෙයක්. ඊට වැඩිය බරපතලයි ජංගම දුරකථනයට ඇබ්බැහි වීම. ජංගම දුරකථනයේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහිච්චව මිනිස්සයා අපි ඉන්නේ මේ රාගම. රාගමේ ඉඳන් මහභාගයට ගිහිල්ලා පිටකොටුවට පයින් ඇවිදගෙන යනවා. යකඩ කෑල්ලක් උස්සන්න, තැඹිරිවල්ලක් හොරකම් කරන්න මොනවා හරි කළා දවසේ කුඩු ටිකට අවශ්‍ය කරන සල්ලි ටික හොයාගන්න. ජංගම දුරකථනයට ඇබ්බැහි වෙච්ච ළමයා කාමරේ දොර ජනෙල් වහගන්නවා, දොරට මේසයක් හරි පුටුවක් හරි හේතු කරනවා, 9:00 to 10:00 නැගිටින්නේ, වතුර වලින් මූණ පිහදා ගන්නවා, තප්පර ගානට ගිහිලා උදේ කෑම ටික කනවා, ආයි ඇඳට එනවා, කවුරු හරි ගෙදර සමාජිකයෙක් එයාට නොදන්නවා කාමරේ දොර ඇරගෙන ආවොත් එහෙම අර සැර බල්ලු ඉන්නේ බුක් ගහලා පයින් ඒ වගේ කඩා පයින් උඹ මොකටද මගේ කාමරේට ආවේ කියලා ඉතාම ප්‍රචණ්ඩකාරී විදිහට හැසිරෙනවා. එතකොට මේක ලොකු ප්‍රශ්නයක් සමාජගතව මේවා විස්තරාත්මකව කියන්න වෙලාව නෙමෙයි. ඊළඟ කාරණාව තමයි දැන් මේ හුදකලාභාවය. හුදකලාභාවය. දැන් වැඩිහිටියන්ට තියෙන ওই ප්‍රශ්නේ තමයි අර කවුද මේ සෝමවීර සේනානායක මහත්තයා ලියපු හරි අපූරු කෙටි කතාවක් තියෙනවා විශ්‍රාමගිය මුල්ගුරුතුමා. විශ්‍රාමගිය මුල්ගුරුතුමා විශ්‍රාම ගිහිල්ලත් අනිත් වැඩවලට ඇඟිලි ගහනවා. ඒ වගේ තමයි අර විශ්‍රාම ගියාට පස්සේ ජීවිතේ කලමනාකරණී කරගන්න බැරි වුණාම අපි ඕව කොච්චර දුක් විඳලාද හම්බ කරේ උඹලට කිසිම ගාණක් නැ මුම් මේවා නාස්ති කරනවා. ඔය විදිහට තරුණ පරපුරේ අඩු ලුහුඩුකම්ම දැක දැක ඒ අය ඒකෙන් තෘප්තිමත් වෙන්නේ නැහැ. ඒ නිසා මං හරි සතුටුයි විශ්‍රාම ගියාට පස්සේ දායක සභාවේ නිලතල හොබවනවට මරණාධාර සමිතියේ ග්‍රාම සංවර්ධන සමිතියේ ඔය නොයේ කටයුතු වල වැඩ කටයුතු සංවිධානය කරාම උදේ නැගිට්ටාම රෑ වෙනකම් පොත් අරගෙන ගෙවල් ගට ගිහිලා බොහොම හොඳට සංවිධානය කරනවා. මොකද එතකොට හරි අභිමානයකින් ඉන්නේ. එයාට අනිත් දේවල් වලට ඇඟිලි ගහන්න වෙලාවක් නැහැ. ඉතින් මේ වගේ ප්‍රශ්න තියෙනවා. මට විස්තර කරන්න වෙලාව නැහැ. අපි අනිත් සම්පත්දායකයන්ට අවස්ථාව දෙන්න ඕන හින්දා මම කෙටි කරනවා. මට සරලව කියන්න තියෙන්නේ මෙන්න මෙච්චරයි. ආදරය කියන එක බොහොම උත්තරීතරයි. ඒ ආදරණීය භාවය පවුල තුල කොයි තරම් දුරට සුරක්ෂිත වෙලා තියෙනවාද කියන එක බලන්න අන්‍යෝන්‍ය ආදරයේ නැතිකමත් මේ අර්බුදවලට එක හේතුවක්. මෙන්න මේක හිතන මතක තියාගන්න. වී ඇටය. වී ඇටයේ ජන්මයේම උප්පත්තියේම උරුම දේ තමයි වී පොත්ත. වී පොත්තෙන් ඉවත් වෙලා සහල් බවට පත් වුණාට පස්සේ වී ඇටයේ තියෙන ජීව ගුණේ නැතුව යනවා. කොහේ පැල කරත් පැලයක් ලැබෙන්නේ නැහැ. වී ගහක් හැදෙන්නේ නැහැ. ඒ වගේ තමයි තමන්ගේ ඈයුන්ගෙන් ඉවත් වෙලා හුදකලා වෙලා යනකොට අර මගුලට මලගෙදෙට්ට යන්න ඕනේ මගේ වැඩ ටික කරගෙන ෂේප් එකේ පඩිය රැකගෙන ඉන්න පුළුවන් කියලා හිතුවට දවසක ජීවිතේ අතරමං වෙලා මානසික ආතතියටපත් වෙලා ජීවිතේ විඳවන තත්ත්වයටපත් වෙන බුද්ධ දේශනාවේ උගන්වන ලොකුම දඬුවම තමයි බ්‍රහ්ම දණ්ඩණය හුදකලා කරලා තිබීම. ඒ නිසා පවුලත් එක්ක පවුලේ වටිනාකම දැකලා අන්‍යෝන්‍ය සම්බන්ධතාවයේ ගොඩනගා ගන්න මූලිකත්වයේ දීලා කටයුතු කරොත් ඔබට සැනසිරිදායක ජීවිතයක් උදා කරගන්න හැකි වේවි. ඔබ වහන්සේ දේශනාව මේ මොහොතේ ආරම්භ කරමින් කියපු කතාව හරියටම හරි. දැන් නිමි කියලා සඳහන් කරන්න අපිටත් හරි ලෝභයි වගේ. ඒ තරමටම මේක අර්ථවත් ජීවිතයට ඒ වගේම හරි රසවත් ඔබ වහන්සේලාගේ මේ පැහැදිලි කිරීම. තථාගත බුදුපියාණන් වහන්සේගේ දේශනා ආශ්‍රයෙන් උන්වහන්සේලා මේ අපිට පැහැදිලි කරන්නේ වර්තමාන සමාජයට හරියටම ගැලපෙන්න, ඒ කියන්නේ ඔබට මට ගැලපෙන්න දැනෙන්න කියන කතා. ඒක නිසා මම තව ප්‍රශ්නයක් අහන්න එහෙම නොත් එම් මට මේ වැඩසටහන නවත්ත ගන්න බැරි වෙනවා. ඔබ වහන්සේට බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා ඔබ වහන්සේගේ පාර්ශවයෙන් මේ සාකච්ඡාව අවසන් කර යන්නට යම් කාරණා කිහිපයක් ඉදිරිපත් කරන්න අපි හඳුන්නේ. අපිට සූත්‍ර දේශනාවල
තියෙන කාරණා අපි එකින් එක කතා කරනකොට අම්මා තාත්තා කියන්නේ කවුද කියන එක අද දරුවෝ හරියටම දන්නේ නැහැ. අම්මාගේ තියෙන වටිනාකම දන්නේ නැහනේ. අම්මා කියන්නේ කවුද? අපිට කුස දීලා තියෙන්නේ කවුද? අපිට මේ ලෝකෙට එන්න කුස දුන්නේ කවුද? අම්මා. නේද? ඒ වගේම අපිට කිරි දුන්නේ කවුද? අම්මා. ඒ වගේම අපිට පූර්ව ගුරුවරයා වුණේ කවුද? අම්මා. නේද? නමුත් අද අම්මට තියෙනවද තැන? ඈ? අම්මට තියෙනවද? අම්මට අද ගහනෝ තත්ත්වයට දරුවපත් වෙලා තියෙනව නේද? අපිට මේ මීට වසර කීපයකට ඉහෙදදී අලුත් අවුරුද්ද දවසේ අම්මා කෙනෙක් එනවා වැවට පණින්න. අම්මා එන්නේ වැවට පණින්න. ඇයි? දරුවා ගහලා. අවුරුද්දට කැවුම් හැදුවේ නැහැ කියලා අම්මට ගහලා දරුවා. අම්මා එනවා කොහෙද? වැවට පණින්න. ඈ? එතකොට බලන්නකෝ, අම්මද වැරදි, දරුවද? ඈ? අම්මා නේද? තමන් හදපු වඩපු අම්මට ගහන්න තරම් චේතනාවක් එනවා කියන්නේ කොච්චර දෙයක්ද නේද? කොච්චර වැරදි චේතනාවක්ද නේද? බුදුහාමුදුරුවෝ කිව්වේ ආනන්තරිය පාප කර්මයක් නේද? ඒ වගේ අද සමාජයේ ආගමින් ඈත් වෙච්ච නිසා නේද? ඉස්සර අපි දකිනවා නේද, ආච්චි සීයි මුණුපිරියෝටි එක් කරගෙන හවසට පන්සලට ආවා. එක්කෝ ගෙදරට එකතු වෙලා ජාතක කතාවක් කියලා දුන්නා නේද? අද කෝ ඒවා? අද එහෙම දකින්නවත් තියෙනවද නේද? විසාකාමා උපාසිකාව විහාරයට එනකොට කොච්චර දූදරු මුණුපුරු මිනිපිරිය පිරිවරාගෙන ආපු හැටි නේද ධර්මයේ සඳහන් වෙලා තියෙන්නේ? එතකොට ලස්සනට අර විහාරයේ හදලා සතුට ප්‍රකාශ කරමි නේද? Tamange තිබුණු සතුට ප්‍රකාශ කරමි විහාර වටේ මොනවද කී කී අවදිනවා කියලා බුදුහාමුදුරට ආවනේ නේද? පැමිණිල්ල උමුතුවෙන් විසාකාව උමුතුවෙන්පත් වෙලා නේද? බුදුහාඳෝ කියන උමුතුව නෙවෙයි සතුට නේද? ඒක බලන්නකෝ, ඒ දෙයක් කරලා ලැබුණු සතුට. එතකොට ඒ වගේ අද ඒ අපේ තිබුණු සංස්කෘතිය බිඳිලා ගිහිල්ලා, ඒ සංස්කෘතිය අපෙන් ඈත් වෙලා ගිහිල්ලා නේද? ඒ නිසා අපි හැම කෙනාගේම මේ පවුල් ඒකකයේ තුල අද අම්මට වඳින්නේ නැහනේ නේද? මේ ලෝකේ අම්මට තාත්තට ගාතාවක් කියලා වඳින්නේ එකම තැන තමයි මේ බෞද්ධ දර්ශනය තුල. අම්මගේ දෙපා අල්ලලා අම්මට ගාතාවක් කියලා අම්මට වන්දනාමාන කරනවා. තාත්තගේ දෙපා අල්ලලා තාත්තට වන්දනා කරන සංස්කෘතියක් තියෙන්නේ කොතනද? මේ බෞද්ධ දර්ශනය තුල. අනිවාර්යෙන් පසඟ පිහිටුවලා වඳින්න ඕනි අම්මට තාත්තට. ඒක උදේ හවස වෙන්න ඕනේ දෙයක්. අද ඒක නැහනේ නේද? අද ඒ සංස්කෘතිය අපෙන් ඈත් වෙලා ගිහිලා. අද තියෙන්නේ මොකද්ද? තටා බායි නේද? අම්මට තටා කියලා උදේට යන්නේ. ඒ වගේ අද සංස්කෘතිය වෙනස් වෙලා, ඒ බුදුදහමත් එක්ක අර තිබුණු සම්බදියාව ඈත් වුණු නිසා අම්මට තාත්තට වඳින එකත් අද ඈත් වෙලා ගිහිලා. ඒ නිසා අපි මේ පවුල් ඒකකයේ තුල ආගම දහමට මුල් තැන දෙන්න. ආගම දහමින් තමයි මේ බහල පරපුර පෝෂණය කරන්න ඕනේ. නැත්නම් අපිට මොකද වෙන්නේ? ඉස්සරහට යනකොට මේ සංස්කෘතිය ඔක්කොම බිඳිලා ගිහිල්ලා අන්තිමේදී පන්සලේ හාමුදුරුවෝ තනි වෙයි. පන්සලට එන්නේ නැතුව යයි. ඇයි? මේ සංස්කෘතිය දන්නේ නෑනේ. අන්තිමේ හාමුදුරුවෝ තනියම පන්සලේ වැඩ ඉඳී ඔය ඔක්කොමලා මොකද වෙලා තියෙන්නේ? විවිධ ක්‍රියාකාරම් වල යෙදිලා මේ ආගමෙන් ඈත් වෙලා එනකොට ගන්න තත්වයකට මේ පවුල එකතු වෙනවා. නිසා ඒ වගේන් වළක්වා ගන්න අපිට බුදුහාමුදුරුව සූත්‍ර ගණනාවකදී පැහැදිලි කළා නේද? වසල සූත්‍රයේදී කියනවා අම්මට තාත්තට සලකන්නේ නැත්නම් වසලයක් වෙනවා කියනවා නේ. පිරිහිනවා කියනවා නේද? පරාභව සූත්‍රයේදී පිරිහීමට ලක් වෙනවා නේද? මේවා ඇයි මේ බුදුහාමුදුරුව පැහැදිලි කරේ? වසලයා කියලායි බුදුහාමුදුරුව හැඳින්නුවේ. ඇයි එහෙම හඳුන්වන්නේ අපිට? අම්මගේ තාත්තගේ තිබෙන වටිනාකම දන්නේ නැති නිසා, ගුණය දන්නේ නැති නිසා නේද? අර මේ ළඟදී හොඳ උදාහරණයක් තියෙනවා. ඉන්දියාවේ 2017 දී වෙච්ච සිද්ධියක්.
අන්තර්ජාලය තියෙනවා මේ දවස්වල. දරුවා පාසලෙන් යනවා වැඩිහිටි නිවාසයකට. ඒ පාසලෙන් වැඩිහිටි නිවාසයකට යනවා දරුවා. යනකොට ඒ වැඩිහිටි නිවාසේ තමන්ගේ ආච්චි අම්මා ඉන්නවා. තමන්ගේ ආච්චි අම්මා වැඩිහිටි නිවාසේ. දරුවා දැක්කට පස්සේ දරුවාගේ මානසිකත්වය කොච්චර වෙන්නේ නැද්ද? පහතට වැටෙන්නේ නැද්ද? තමන්ගේ ආච්චි අම්මා වැඩිහිටි නිවාසේ. ඒ කියන්නේ දරුවන්ට හොරානේ අම්මා තාත්තා ගිහිල්ලා වැඩිහිටි නිවාසේ නතර කළේ. එතකොට දරුවෙක්ට ආච්චි දැක්කාම කොච්චර දුකක් ඇති වෙන්නේ නැද්ද? ඇයි මේ අපේ තිබුණු අර සම්බතිය සියලු දේවල් දැන් විහිදිලා ගිහිල්ලා තියෙන්නේ? අද මේ බෞද්ධ රටේම බලන්න වැඩිහිටි නිවාසේ කොච්චර තියෙනවද? මේවා ඇයි ඇති වුනේ? හැබැයි මේ ඔක්කොම අධ්‍යාපනයෙන් ඉහළට ගිය අය. පහළ අය නෙවෙයි. අධ්‍යාපනයෙන් ඉහළට ගිය කට්ටිය තමයි අද වැඩිහිටි නිවාසට අම්මලා තාත්තලා යොමු කරලා තියෙන්නේ. මම එක උදාහරණයක් කියන්නම්. මම වැඩිහිටි නිවාසයකට ගියා රාත්‍රී ආහාර වේලක් අරගෙන. මේ අපේ ලංකාවේ ප්‍රසිද්ධ පාසලක දරුවන්ට නැනනුවන පාදපු ගුරුවරේ නියෝජ්‍ය විදුහල්පති ඉන්නේ කොහෙද? වැඩිහිටි නිවාස. අපි කතා කරපුවාම තරංග මාත්‍යා කියනවා මගේ ලොකු පුතා හාමුදුරුවනේ නඩුකාරයෙක්. මගේ දුව වෛද්‍යවරයෙක්. මගේ බාල පුතා ඉංජිනේර කෙනෙක්. අනේ හාමුදුරුවනේ මට ඇවිල්ලා දරුවෝ තුන්දෙනාම කිව්වා. අනේ හාමුදුරුවනේ මට දරුවෝ ඇවිල්ලා කිව්වේ අපිට අම්මට සලකන්න විදියක් නැහැ. අපි ඔක්කොම රාජකාරී වලට යන. ඒ නිසා අම්මා ඇවිල්ලා වැඩිහිටි නිවාසේ අපි රඳවන්නම් මාසයකට වරක් ඇවිල්ලා මුදලක් ගෙවලා යන්න. එතකොට පින්නතුණි අම්මගෙන් හදවතට කොච්චර දුකක් දැනෙන්නේ නැද්ද? තමන්ගේ දරුවෝ ඇවිල්ලා කියනකොට. ඇයි මේ ಗುಣ නුවණ කොච්චර පෙව්වත් අර වැඩිහිටියත් පත්වනාට පස්සේ ඒ අම්මා අන්තිම කාලේ කොහෙද? වැඩිහිටිනවා. එහෙමයි. අපිට සාකච්ඡා කරනවා නම් අර කිව්වා වගේ කොයිතරම්නම් දේවල් තිබෙනවද සාකච්ඡා කරන්න. හිතට හදවතට දැනෙන කාරණා අවසනාවකට කාලය අවසන් වෙගෙන යන්නේ. අන්තිම විනාඩි දෙක මම ඔබතුමියට ලබා දෙනවා. මොකක්ද ලබා දෙන්න තියෙන පිළිතුර මේ සියලු කාරණාවන් වලට උත්තරයක් විදිහට? අපි පවුල කියන සංස්ථාවෙන් පටන් ගත්තේ. මේක ඇතුලේ අපි දකින දෙයක් තමයි අපි හිතනවා ගෙදර අය අපි කරන ඕන දෙයක් ඉවසගෙන ඉන්න ඕන කියන එක. ඕක ගොඩක් වෙලාවට ප්‍රශ්න ඇති වෙන්න හේතුවක්. ඕක අපි ඉංග්‍රීසියෙන් කියනවා taken for granted. ඒ කියන්නේ ගෙදර මිනිස්සුන්ට බණින එක දැනෙන්නේ නැහැ, ගෙදර මිනිස්සුන්ට දුක දැනෙන්නේ නැහැ එහෙම කියලා අපි හිතලා අපි ගෙදර මිනිස්සුන්ගේ චිත්තවේග පිළිබඳව ඉතාම අඩු තක්සේරුවක යෙදෙනවා. ඒක නිසාම ගෙදර ඇතුලේ ඝට්ටනයක් නැති වෙන්න පුළුවන්. ඒ වගේම අපේ ස්වාමින් වහන්සේලා දෙන්නම කිව්වා දරුවෝ ඇයි මේ දෙමව්පියන්ට සලකන්නේ නැති වෙන්නේ? මං හිතන්නේ අද කාලේ දෙමව්පියෝ නුවණ පවන්න උත්සාහ කරාට ಗುಣ පවන්න උත්සාහ කරන්නේ නැහැ. අපි දරුවෙක් හරියට හදනවා කියන්නේ දරුවට උගන්නන එක විතරක් නෙමෙයි, හොඳ ස්කෝලෙකට දාන එක නෙමෙයි, හොඳ පන්තිවලට දාලා නැටුම් ගැයුම් සංගීතය ඔක්කොම උගන්නන එක නෙමෙයි. දරුවෙකුට හොඳට උගන්නනවා කියන්නේ යාට ජීවත් වෙන උගන්නන එක. විශේෂයෙන්ම යාගේ ආවේග කළමනාකරණය කරන්න උගන්නන එක. විශේෂයෙන්ම තරහක් ආවම මේක හසුරුව ගන්න කොහොමද කියලා උගන්නන එක. මෙන්න මේක දෙමව්පියෝ කරන්නේ නැහැ. දරුවට කේන්ති ගියාම දෙමව්පියෝ දරුවට බය ඉන්නව මිසක් දරුවාගේ ආවේග නිසියාකාරයෙන් ප්‍රකාශ කරන විදිය දරුවට කියලා දෙන්නේ නැහැ. දරුවා ඊට පස්සේ ඒ ආවේගයෙන්ම දෙමව්පියන්ට ගහනවා. ඒක දිගින් දිගටම ප්‍රශ්න පවුලේ ඇති වෙන්න හේතුවක් වෙනවා. ඒ නිසා මම අවසාන වශයෙන් කියන්නේ පවුලක් කියලා අපිට ලැබිලා තියෙන එක අපිට තෝරා ගන්න බෑ. ඒක බොහෝ විට අපිට අපේ කර්මය නිසා වෙන්න පුළුවන් හෝ වෙන මොනවා හරි හේතුවක් නිසා හම්බ වෙන්නේ. ඒ නිසා ඒ පවුල ඇතුලේ අපි ජීවත් වෙද්දී එකිනෙකාට ආදරය, එකිනෙකාට ගෞරවය, එකිනෙකා කෙරෙහි කැපවීම කියන එක නැත්තම් ඒ පවුල මානසිකවත් සුරක්ෂිත වෙන්නේ නැහැ, කායිකවත් සුරක්ෂිත වෙන්නේ නැහැ, සමාජීය වශයෙන් සුරක්ෂිත වෙන්නේ නැහැ. ඒ නිසා පවුල කියන්නේ අපිට තියෙන හොඳම බැඳීම. ඒක ආරක්ෂා කරගන්න නම් කැපවීම, ගෞරවය සහ එකිනෙකා කෙරෙහි අවබෝධය අපි වැඩි දියුණු කරගන්න ඕනේ. බොහොම ස්තුතියි ඔබතුමියට. ඉතාමත් අර්ථවත් වූ සාකච්ඡාවක් අපිට නිමා කරන්න වෙලාව ඇවිල්ලා. අපි අද දවසක කතා බහ කරමු. මේ මාතෘකාව, මේ තේමාව සමාජය තුළ අනිවාර්යයෙන්ම කතා කළ යුතු මාතෘකාවක් අපේ හැමදෙරෙණේ.
ඔබ වහන්සේට බොහොම පිං අද දවසේ මෙවන් කාරණාවක් මෙලෙසින් සරලව අපිට දැනෙන්න හිත හදවත තෙත් වෙන ලෙසින් සාකච්ඡාවට බඳුන් කළාට ඔබතුමිටත් බොහොම පිං. අපි බලාපොරොත්තු වෙනවා සමාජ නිවැරදි තැනකට එයි ඒ රැගෙන යන්නට මාධ්‍යයේත් වගකීමක් තිබෙනවා. එයයි අපි මෙලෙසින් ඉටු කරමින් ඉන්නේ. අද දවසේදී රාගම දඹුව ශ්‍රී ලංකාරාම විහාරස්ථානයේ අපි ඔබ වෙත ගෙන එන පෝදා අමාවැස්ස සජීවී වැඩසටහනේ මේ මොහොතේදී සදහම් මණ්ඩපයෙන් සමුගන්න සූදානම් වෙන වෙලාවේදී අපි බොහොම ගෞරවයෙන් නමස්කාර පූර්වක ස්තුතිවන්ත වෙනවා මනෝවිද්‍යා උපදේශක පූජ්‍ය කොටියාගල සිවිලි අපේ නායක මහිමන් වහන්සේට. වහන්සේගේ වැඩමවීම, වහන්සේගේ මේ අර්ථාන්විත වුණු අදහස් දක්වීමට බොහොම පිං අපේ හඳුන්නේ. ඒ සමගම වල්පොළ විද්‍යා නිවාස මහා පිරිවෙනේ විහාරවාසී සම විනිසුරු ශාස්ත්‍රවේදී අවසරයි දහනක මුල්ලේ පඤ්ඤාසේකර අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේ වහන්සේටත් බොහොම පිං අද දවසේ වැඩම කළාට. ඒ වගේම අර්ථාන්විතව අර්ථවත් වූ කරුණු කාරණා ගණනාවක් මේ සමාජ උදාහරණත් එක්ක ඔබ වහන්සේ අපිට පැහැදිලි කරලා දුන්නා. ඒ සමගම අපේ ගෞරවනීය වූ ආරාධනාව පිළිගෙන අද දවසේදී අපේ සාකච්ඡාවට සහසම්බන්ධ වුණ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කතික ආචාර්ය සායනික මනෝවිද්‍යාඥ ආචාර්ය කාන්ති හෙට්ටිගොඩ මැතිණියනි බොහොම පිං අද දවසේ ඉතාමත් අර්ථවත් කරුණු කාරණා බොහොමයක් ඔබතුමීගේ විෂය දහරාවත් එක්කම සාකච්ඡා කරමින් බොහොම අර්ථවත්ව මේ දේවල් පැහැදිලි කරලා දුන්නට ඒ සමගම අපි සමගින් සහසම්බන්ධ වෙලා මේ දේවල් අසමින් මේ දේවල් ජීවිතයට එකතු කරගන්නට බලාපොරොත්තුවක් තියාගෙන රැඳිලා හිටපු ඔබ හැම දෙනාටමත් අපි බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. එhmenan අපි සමුගන්න සූදානම් වෙනවා සදහම් මණ්ඩපයෙන්. නමුත් විරාමයකට ගිහිල්ලා තව ටික වෙලාවකට පස්සේ යලිත් සජීවීව එන්නේ තවත් පින්කම් රැසක් ඔබත් එක්ක බෙදා හදා ගන්නට බලාපොරොත්තු වෙලා ඒ පින්කම් වල කොටස්කරුවන් වෙන්න කියලා ඔබට ආරාධනා කරන ගමන්. එhmenan රාගම දඹුව ශ්‍රී ලංකා රාම විහාරස්ථානයේ සිට සම්මන්ත්‍රණය මම ලබා දෙන්නේ කොළඹ ප්‍රධාන පාලක මැදිරියට. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.